Bambara Bankwe Ran Mangkolaya, the I boy eating of the Barbara Bank. Eh macam terluka, terluka be. Macam mata patang galah pound dah di bang. Oh, takala, takala, takala. Kadde be hadisya Madsen. Kata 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 ini bilawak ne. Bulu ku amar ku cendera yarni. Mama. Mami hadanya umbo ekem biragal na yo. Istri pasgi anna. Mana patang galah pound dah di yang ikut patang galah. Ijen istu cikar amat. Deh, pota itu bang, Dr. Madsen. Ya. Deh, mukadde mau weten lagi amaru kila inno isella. Macam Mr. Holmes. Eh? Mama bakery video buat apa hasil lah? Akka mukadde nangi mukadde mau teh ya nak kota? Alu tema Indian hotel yang open kaya cepat ya dengan hari. Suatu kau mau dengar aja. Suatu hari ni rose palm bagi akka teh lagi macam ketenet tu. Hari ni, itu pasti oh hey Indian hotel itu ringgalah tiada tharan jati order kala. Allah hari, ya aku dengung berat magi cek kami dulu. Kau hari yang mak hidangan bulu ani. Oh, netua netua, itu nak kian aku makan dulu negi la. Mama itu ni hotel itu gin, pada perine capati, ala bunda. Muri, anak mana kokko mak indah kena kaya? Kalau iu ravin mat ikam, nenek aku bilad dina tiapi pounda ya kan? Oh, ini kalau iu ravin mat bilad dina mana inna? Ima cam me abe London hotel lola ni, ne Indian hotel lola tiapa dia? Me Madsen, me oh hey itu ada Indian kare hotel dah ni damsel dina kira? Ima ni me dah jengkia ni me London ni. Mama panel lagi wah orang negi. Me mata mana meka kia pam Madsen? Ada mukadde umpama mau attend lagi amaru kim beru aki wah mukadde. Man dua gini di hotel manager passing hilang mama ni. Iya kah dana kah tut mang evila kiri diman ras perisik. Dorol kons ke upadesik kira lah. Ika macam upad hari ni macam. Ika yang utak lain dua ngemi. Umbe pound dah ya kira kena apa umak itu dua lagi hilang. Uge atas dia dia shape kali. Ame umba wagi mimi. Ika yang umba mata pound dah ya kita tatu kali ni itu. Aiyu pound dah ya wagi itu macam umbe nampu. Orang mangu berang buat berua, hari nang buat tau pound dah di pangai terbuka aja. Kaya macam suanda apa paliat? Pada jahari kami hadilah hotel lor ter ringan nak kaling belu yang ada Dr. Madsen tamu ke pasumbi ekhiyak tiada ada kira. Belu a, mukul no bela, belu a. Belu a nang dakin nanti ni minyoh tamu ke pasumbi ekhiyak tak tiada ni ada kira. Macam Holmes. Dakinnya pasun biar tiada pesa kui. Eh? Eke sate akuan nanti di sana tamai mangi eka kita ada lagi. Oh. Tapi kianne oye hita mata ama kala panela dua nai selasung kali. Nee macang. Mange mulai itu lama selas meti bi. Ube nampu biarlah mereka kerana kohomat kianne kaya. Eka imang hotel manager tu ina lead dekat dia dua ngabi. You understand? Anak kau dah villa. Eh, para hotel ini waiter yang villa dengannya tipek hilang ya neng. Eh, macam? Eh, dengan oleh perondu nada waiter yang tehina tipek aten. Oh ni, mang anak patang gaji macam gua ni, malai, mata hotel salah ke bang? Maya anak kali umpama kita balakan nak kira. Ima gua ni. Ah, eh macam? Oh, ahena gini dorari naku. Jadi tu kita mata pulau minyak balakan nak kau tu kira. Ah, ni macam ni, umpama dorari bang macam ni. Tahu siapa bang? Ima kini kantoran nak kira. Mimi, mang yang dia tinggal. Hari, maringgua nak kira. Ah, mahatnya. Oh, oba itu ama ni berdi mahatmiya. Enna mahatmiya tu lete. Evit karuna kala wadi benne. Istuti Holmes mahatmiya. Mama loko karadiri kala dilai ni Holmes mahatmiya. Oba ta magen udau awasjai. Emane de? Etto machine me. Mulimma obe nama kiala devanu obe prasne kian. Mama nomeru kala pati gi. Nomeru kala pati. Adrogan lebi ma santosai.
මම මේ ඇඳ ඇඳට රිංගුවේ මගේ මේ රත්තරන් දත ඇඳ ඇඳටවත් වැටුණාද බලන්න ඔය ආ මේ මහත්ය නේද දැන් ටිකකට කලින් අර ඉන්දියන් හෝටලෙන් කෑම කාලා සල්ලි නොදී පැනලා දිවි මෙහෙද ඉන්නේ හරි නේද සායම ගියා නේද හොඳයි නොමේරු ලපටිකා මහත්මිය ඔබ ඒ කියන ඉන්දියානු හෝටලේ ඉඳලාද මෙහෙට ආවේ නේ මහත්මයා මම කෑම ටිකක් ගන්න ඒ හෝටලෙට ගියා මට දැන් දවස් දෙකක හිටන් හරිය මං කෑමක් නේ මහත්මයා මගේ සෙමියා අතුරු දහන් වෙලා තව ටිකක් ඒ ගැන විස්තර කියන්න මගේ සෙමියා තමයි බර්බරා බැංකුවේ කළමනාකරු ඇත්තද ඔයාගේ මිනිස්සු බර්බරා බැංකුවේ කළමනාකරුද හරි හරි ඒක මැනේජර් එනම් මගේ හොඳ යාළුවා ඔෆ් කෝස් ඒ දෙකම එකයි ගොනෝ ඇයි දෙකම එකද මලවටවට බැලුණානේ කොන්ස් මාත්මයා ඔව් කියන්න කොරෝ කූමියකටවත් වරදක් නැති මගේ සෙමියා පෙරේද වැඩ ඇරිලා බැංකුවෙන් ඇවිත් තියෙනවා නමුත් ගෙදර ආවිනේ එහෙමද අනේ පවුලක ගෙදර ගියාද දන්නේ නේද මහත්මිය ඔබේ සැමියාට විරුද්ධවාදීන් එහෙම ඉන්නවද නිමිච්චින්ද වෙන්නේ නැති දැන් ගින්න පත්තු කරලා ගිහින් තියෙන්නේ මේ මැට්ටෝ වාරම කිව්වනේ මං කත වැහුවා කියලා තව මොකද්ද මහත්මිය ඔබේ සැමියා එදා අවසන් වරට ගෙදරින් යනකොට මොනවද සාමාන්‍යයෙන් වෙනදා රැගෙන යන දේට වඩා අමතර දෙයක් රැගෙන ගියේ විශේෂයෙන් කියලා දෙයක් නැහැ වෙනදට ගිනියන කෑම භාජනයයි යාළුවෙකුට දෙන්න කියලා ඇඳුම් දාන ලොකු ට්‍රැවලින් බෑග් එකකුයි අරන් ගියා කවුද යාළුවා ඔබ අඳුරන කෙනෙක්ද නේ මාත්‍ය මං අඳුරන්නේ මං මේ හොර කවුරු හරි එක ආතල් ටිපක් ගිහින් ගැටි ඒ තාරින කොට ආපහු වෙයි සෝරි ඩාලින් ගියාගෙන මොකද බලන්නකෝ ඔෆ් කෝස් මහත්මිය ඔහු අරන් ගිය බෑගය හිස් එකක්ද එහෙම නැත්නම් ඇඳුම් දමාගෙන අරගෙන ගියේ හිස් බෑග් එකක් ගිනි සම්බන්ධයත් පොලිස් කළාද ඔව් ඊයේ පැමිණිලි කළා හරි රත්තරන් ටිකට ඒගොල්ලෝ කිව්ව නේද මිනිහා ඉන්න තැන අපට කියන්න අපි ඉල්ලගෙන ඉන්නම් හරි තාම කොහොමද ඔයාලා ඒක දැනගත්තේ ඒක අපි විතරක් නෙමෙයි රටම දන්නවා ඔබ මේ සම්බන්ධයෙන් ස්කොට්ලන්ඩ් යාඩ් පොලිසියට පැමිණිලි කළාද ඔව් ඊයේ පැමිණිලි කළා හරි රත්තරන් ටිකට ඒගොල්ලෝ කිව්ව නේද මිනිහා ඉන්න තැන කොහෙලා අපට කියන්න අපි ගිහින් කුදලගෙන ඉන්නම් කියලා ඒක අපි විතරක් නෙමෙයි රටම දන්නවා. අනේ හොන්ස් මහත්මිය. ඔව් කියන්නේ. මට මගේ සැමියා හොයාගන්න උදව් කරන්න. එයා නැතුව මම කොහොමද තනියම ඉන්නේ? ඔව් අපි ඒ කටයුත්ත බාර ගන්න සූදානම්. ඒ සැමියා හොයන වැඩේ මිස්ටර් හොන්ස් කොහොම හරි කරගනි. අර ජීවණුවට කිව්ව තනියෙන් ඉන්න ප්‍රශ්නේ ගැන එච්චර හිතන්න එපා. ඒ ප්‍රශ්නෙට නම් මට උදව් කරන්න පුළුවන්. ඕකේ. නොමේරු ලපටිකා මහත්මිය මම ඔබගේ සැමියා සොයා දෙන්න උත්සාහ කරන්නම්. හා ඊට කලින් මට අවශ්‍යයි ඔහු සේවය කරපු බැංකුවට යන්න. මම හිතනවා මිස්ටර් ඇටකනේරු ඔබ වෙන්න ඕනේ මේ බර්බරා බැංකුවේ සහකාර කළමනාකරු. මේ අපගේ ප්‍රධාන කළමනාකරු හිටි අඩි අතුරු දහන් වීම නිසා දැන් මේ සියලුම බර මගේ කරපිට පැවරිලා ඕ. හොඳයි. මට කියන්න ඇටකනේරු මහත්මයා ඔබගේ අතුරු දහන් වුණ ප්‍රධාන බැංකු කළමනාකරුගේ දෛනික කටයුතු මොනවා වගේද? මගේ බොස් ඉදින් දවසේ වැඩි හරියක් වැඩ කළේ බැංකුවේ රන් බාණ්ඩු ගස් ගන්න අංශේ. ඇයි උගස්සන්සේ බාර වෙනත් නිලධාරියෙක් නැතිද? නෑ සහයට කීප දෙනෙක් ඉන්නවා. නමුත් අපේ බොස් තමා රන් බාණ්ඩු ගස් ගැනීම බේරීම ආදිය කරන්නේ. ඒක බරපතල වගකීම සහිත රාජකාරියක් නිසා ඔහුගේ අතින්ම ඒව සිද්ධ වෙන්නේ හොන්ස් මහත්මයා. දැන් ඒ වගකීම භාර ඔබටයි. එහෙම නේද? එහෙමයි. නොමේරුකා මහත්මිය
අපි ඔබේ සැමියා සේවය කළ බැංකුවට ගොස් කරුණු විපරම් කළා. අනේ, ඔහුගෙන ආරංචියක් නැද්ද? අනේ කියන්න හොන්ස් මහත්මයා. දැනට කිසිම ආරංචියක් නැහැ. මේක පැහැර ගැනීමක් කියලා කියන්න තරම් සාධකීකුත් අපට හමුුනේ නැහැ. මම කැමති දැනගන්න ඔබගේ සැමියාගේ විනෝදාංශ. ඒ වගේම බලාපොරොත්තු. එන්න ඒ වගේ දේවල් ගැන ටිකක්. ඔහුට විනෝදාංශයක් කියලා විශේෂයක් නම් තිබෙන්නේ නැහැ. ඔව්. දැන් ටික කලකින් ඉඳන් ඔහු කල්පනා කරමින් තමයි හිටියේ. මොනවා ගැනද ඔහු කල්පනා කළේ? අපිට මේ ඉන්නේ කුලියගේක මහත්මයා. අපිට කියලා කියන්න. ඒ වගේම ලොකු ඇපල් වත්තක් ගන්න ඔහු නිතරම හීන මෙව්වා. ඔහුට උඩකලි රැකියාවේ විශ්‍රාම ගොස් ලොකු ඇපල් වත්තක හිමිකරුවෙක් වෙන්න. ඔව්. පව් අසරණිය. ඔහුට මොන වුණාද දෙයියනේ? මම දෙයක් අහන්න මහත්මිය. ඒක ඔබගේ පුද්ගලික දෙයක් වෙන්න පුළුවන්. නමුත් කරුණාකරලා මට කියන්න ඔබේ සැමියා ඔබට සැබෑවටම ආදරෙයිද? බෙහෙවින්ම. ඔහුට මා නැතුව බෑ හොන්ස් මහත්මයා. ඔහු මිය ගොස් නැත්තම් මා බලන්න එනවාමයි. ඩොක්ටර් මැට්සන්. ඔව් අයියා. පොඩ්ඩක් මෙහාට ආවනම්. ඇයි ඇයි මොකද මගෙන් උපදේශයක් ඕන වෙලාද? ඔව් ඔව්. මේ උපදෙස් වලින් මම මෙච්චර කල් වැඩ කළේ. ආ ඒක හරි. මේ ඩොක්ටර් මැට්සන්. යස් මචං. යම් කිසි අතුරුදහන් පුරුෂයෙක්. ඔව්. තම බිරිඳට තදින්ම ආදරය කරනවා නම්. ඔව් හරි. ඔහු යම් කිසි පැහැර ගැනීමකට ලක් වී නැත්නම්. ඔව්. හෝ හිර වී නැතිනම්. හිර වී නැතිනම්. ඔව්. ඊළඟ පැය කීපෙදි කුමක් වෙයිද? අනිවාර්යයෙන්ම ඔහු තමුන්ගේ බිරිඳ හොයාගෙන එනවා. ඕ හරියට අසූචි ගොඩට නිල බැස්ස එනවා වගේ. නැත්තම් ඉන්න තැනක ඉඳලා පණිවිඩයක් කියනවා. ඔෆ් කෝස්. විශේෂයි. විශේෂයි. තුකරන්නේ බාහෝ. විශේෂයි. තමයි. දැන් උඹට යාන්තම් මොන්ටිසෝරියෙන් එක වසරට යන්න පුළුවන් තත්ත්වයක් උදා වෙලා තියෙනවා. මම මොන උපාධියක් ගන්න පුළුවන් වෙයි කියලාවත් කියයි කියලා. පාඩියක් නම් ඔය ගාව තියෙන්නේ පවුම් 50කට ගන්න. බර්බරා බෑ. මොකමයන් සොරලෝකාද ලන්ඩන් නගරයට අදාළ පත්‍ර කියවන්නේ නැතුව ඉංගලන්තේ අනිත් ප්‍රාන්තවල පත්‍ර කියවන්නේ? What is the change? ඒකයි මං අහන්නේ. මේ බලනවා ඩොක්ටර් මැට්සන් මේ පත්‍රේ. Yes. මේ New South Wales-ේ පත්‍රයක එක්තරා මිනිසෙක් අක්කර 50කට අඩු ඇපල් වත්තක් මිලදී ගැනීමට අවශ්‍යයි කියලා දැන්වීමක් දාලා තියෙනවා. ඔය වගේ දැන්වීම් නම් ඔය ඕන තරම් හැම පත්තරේම තියෙන්නේ. මේ මචං මේ ඔන්න බීඩි මිදිර සල්ලි තියෙනවා නම් දීපම් බම් මේ පණ යන්න අමාරුයි. මේ උඹලා තීරේ මත බීඩි නැතුව එන ඇස්සකල්ලුවනේ. ඕ උගක් අමාරු නෑ. මේ මැට්සන්. යා. මේ දැන්වීමේ මා දකින විශේෂත්වයක් තියෙනවා. මොකද්ද මං කියන්නේ විශේෂත්වේ? මිනිස්සු ඇපල් වතු ගන්නවා විකුණනවා. එච්චරයි. බීජ මිටියකට සල්ලි දෙන්නකෝ. නෑ ડોක්ටර් මැට්සන්. යා. මේකේ වෙනසක් තියෙනවා. යස්. මේ අක්කර 50කට අඩු ඇපල් වත්ත ගන්න හොයන පුද්ගලයාගේ ලිපිනය දාලා තියෙන්නේ නිව් සවුත් වේල්ස් වල තියෙන කුඩා තානායමකයි. ඈ රහස් පරීක්ෂක ඩොර්ලොක් හොන්ස් අමතනවා. හොන්ස් මහත්මයා, ඉක්මනට අපේ බර්බරා බැංකුවට එන්න. ලොකු ප්‍රශ්නයක්. අනේ ඉක්මනට එන්න මහත්මයා. හරියට හරි ડોක්ටර් මැට්සන්. යා. මම බලාපොරොත්තු වුණා එවැනි දුරකථන ඇමතුමක්. හොන්ස් මහත්මයා, ඔබ ආවද? ඔව් ඔව්. ඔව් කරුණාකරලා ප්‍රශ්නේ කියන්න. හොන්ස් මහත්මයා, මම ලොකු අමාරුවක රටෙන් යන්නේ ඔන්. ඈ? එක්ක මට ඉරේ යන්න වෙයි. නැත්නම් සියදිවි හානි කර ගන්නට වෙයි ඔන්. කරුණාකරලා කලබල නැතුව සිදු වෙලා තියෙන දේ පැහැදිලිව කියන්න යටකනේරු මහත්මයා. හරියටම හරි. හරියටම හරි. ඔය සිද්ධ වෙලා තියෙන දේ සිද්ධ වෙයි කියලා මම සැක කළා. ડોක්ටර් මැට්සන්. එමචං. දැන් අපි මොහොතක්වත් පමා වෙන්න බෑ. ඉක්මන් කරලා යමු. දැන් කොහෙද අපි මේ පස්ස දාච්ච සුනකේ වගේ දුවන්නේ? මම හිතනවා මගේ ස්ත්‍රී ලෝල මිත්‍රයා. මොකද මං එමින් කියහන් කොහොමද කියන්නේ? ලන්ඩන් නගරේ ඉඳන් නිව් සවුත් වේල්ස්ේ දක්වා දිවෙන දුම්රියක තරුණ නෝනා කෙනෙක් අසලින් වාඩි වෙලා උකුළු මුකුළු කර කර යන්න අකමැති වෙන එකක් නැහැ උඹ. ඇත්ත වශයෙන්ම
අපි නොමේරුකා මහත්මිය සමග දුම්රියෙන් නිව් සවුත් වේල්සේ පිහිටි කුඩා තානායමකට යනවා. ඊට කලින් මට දුරකථන යමතුමක් ගන්න අවශ්‍යයි. ඒ තානායමේ ඉන්න ඇපල් වත්තක් ගන්න අපේක්ෂා කරන කෙනාට කතා කරන්න. මේ මචං මේ දැන් අපි එහෙ යන්නේ මේ නොමේරුකාගේ මිනිහා හොයාගෙනද එහෙම නැත්නම් ඇපල් වත්තක් ගන්න හොයන එකෙක් හොයාගෙනද? ඔච්චර දේවල් හිතන්න එපා මගේ මිත්‍රයා. තරුණ කාන්තාවක් ළඟින් වාඩි වෙලා සැතපුම් ගණනාවක් දුර යන්න ලැබෙන එක විතරක් උඹ හිතපන් දැනට. ඒ හොඳටම ඇති.